Hello guys, welcome to the Extreme Adventure Sri Lanka. අද අපි කරන්න යන්නේ backpack cooking තුලින් අපි කොහොමද කැලේ ගිහිල්ලා අපි travel කරලා cheesy spaghetti එකක් හදාගන්න හැටි අපි එහෙනම් කෑම එක හදන්න ගිහලා බලමු. අද අපි උයන්න පාවිච්චි කරන්නේ කැම්පින් ස්ටෝව් එකක් කෝල්මන් ඒ වගේම කුකින් සෙට් එක අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය තමයි ලුණු පස්සේ සුදු ලුණු පොල්තෙල් cornflour cheese ලුණු ගම්මිරිස් spaghetti sausage අපි එහෙනම් ගිහලා හදුමු කෑම එක. අපි චීස් පැකට් එක හදලා ඉවරයි. ඔබ බලන්න දැන් කන්න දෙන්නේ. අපි කොහොමද කියලා කාලා බලමු. අපි ඊළඟ backpack cooking video එකකින් හම්බෙමු. Thank you.